ආයුබෝවන් සුබ දවසක් වේවා. ඉතින් මං අද ලස්සන වීඩියෝ එකක් ගෙනාවා. මීට ප්‍රථමවත් මං මේ වගේම වීඩියෝ එකක් ගෙනල්ලා තිනවා. ඇත්තටම මටත් අද ගොඩාක් සතුටුයි. මොකද මං ආදරය කරන YouTubersලා දෙන්නෙක්ගේම ඇචීව්මන්ට් එකක් තමයි මම ගේන්නේ. ඉතින් බලන්නකෝ මොකක්ද තියෙන්නේ කියලා. නිහතමානීම YouTuber කිව්වොත් නිවැරදි අනෝමාස් කිචන් කරන අනෝමා ආන්ටි. ඉතින් අනෝමා ආන්ටි මෙන්න මේ වගේ දෙයක් ඇගේ මූණු පොතේ දාලා තිබ්බා. මට ආදරය කරන හදවත් මිලියනයක්. මට මේ දේ ලබා ගන්න අවුරුදු 9ක් ගියා. නමුත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියෙන්නේ ඇත්තටම උයන්න කැමති තමන්ගේ පවුලේ අයට ආදරය කරන්න වගේම පවුලේ බැඳීම් වැඩි කරගෙන ජීවිතය ගෙනියන්න කැමති අය. දැන් ලංකාවේ සබ්ස්ක්‍රයිබර්ස් මිලියනට වැඩි අය ගොඩක් ඉන්නවා. වර්ල්ඩ් කුක් බුක් චරිත් පුතාට මිලියන 10ක් වෙලා. පුතාටත් මේ වෙලාවේ සුබ පතනවා. නමුත් මට මගේ මේ මිලියනය හරිම වටිනවා. මිලියනයක් ගන්න අවුරුදු 9ක් ගියේ මට ආදරය කරපු අය විතරක් එකතු වුණ නිසා. ඔබ සියලු දෙනාම මට එකසේ වටිනවා. ඔබ සියලු දෙනාටම මගේ හද පතුලෙන්ම ස්තුතිවන්ත වෙනවා. ඉතින් මෙවැනි අදහසක් තමයි ඇය විසින් මුහුණු පොතේ දාලා තිබ්බේ.